ඉතින් පාඩමත් එක්ක එකතු වෙච්චි දරුදරයන් සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් අපි දැන් WordPress කතා කරගෙන යනවා. WordPress 1 WordPress ගැන අපි කතා කරගෙන යනවා ගොඩක් දේවල්. ඉතින් මෙතනදී දරුවනේ අපි පෝස්ට් නිර්මාණය කරනවා. දරුවෝ දන්නවා අපි පෝස්ට් නිර්මාණය කරනවා. ඉතින් WordPress එක ඇතුලේ තව නිර්මාණ වලට ඉඩ හදද්දී අපිට සිද්ධ වෙනවා මේ කස්ටම් පෝස්ට් නිර්මාණය කරන්න. එතකොට අපි සාමාන්‍යයෙන් පෝස්ට් එකක පාවිච්චි කරන පෝස්ට් එක අපි දෙන ඉන්පුට් කීපයක් තියෙනවා. අපි චුට්ටක් ස්ක්‍රීන් එකට ගිහලා බලමු මොනවද ඒ ඉන්පුට් කියලා. පෝස්ට් කියන තැනට ගිහිල්ලා අපි අලුත් පෝස්ට් එකක් ඇඩ් කරද්දී අපිට මෙතනට ලබා දෙන්න ඕන ප්‍රධාන දේවල් කීපයක්. රයිට්. අපි ටයිටල් එක ලබා දෙන්න ඕන. ඊට පස්සේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකක් ලබා දෙන්න ඕන. මේවනේ ප්‍රධාන ඒවා. එතකොට ඊට අමතරව අපි කැටගරියක් ලබා දෙන්න ඕන. ඉතින් කැටගරි එක ටැග්ස් ලබා දෙන්න ඕන. ෆීචර් ඉමේජ් එකක් ලබා දෙන්න ඕන. ඊට පස්සේ ඕත කෙනෙක් ලබා දෙන්න ඕන. ඔය වගේ ගොඩක් විස්තර අපිට ඊට පස්සේ අපි හොයලා බලමු. මෙන්න මෙතන කස්ටම් පෝස්ට් යටතේ අපි හොයලා බලනවා අපිට කොහොමද අපි මේ කස්ටම් පෝස්ට් යටතේ අපි හොයලා බලනවා අපිටම අවශ්‍ය, ඒ කියන්නේ අපිටම කැමති විදිහට කොහොමද පෝස්ට් කීපයක් නිර්මාණය කරන්න කියලා, පෝස්ට් වර්ගයක් නිර්මාණය කරන්න කියලා. ඒතර මම ඩෑෂ්බෝඩ් එකට යනවා. ඩෑෂ්බෝඩ් එකට ගියාම දරුවනේ මෙන්න මෙතන තමයි අපේ පෝස්ට් ටික ඇඩ් වෙන්නේ. මේ දැන් අපි මෙනු බාර් එක තියෙනවනේ ඇඩ්මින් එකේ. මේ ඇඩ්මින් එකේ තියෙන මෙනු බාර් එකට තමයි අපේ පෝස්ට් ටික පෝස්ට් ටයිප් ටික ඇඩ් වෙන්නේ. ඉතින් මේ පෝස්ට් ටයිප් එකක් අපි හදන්න තමයි යන්නේ. ඉතින් අපි ඊට පස්සේ ගිහිල්ලා මේ ප්ලගින් එකක් තමයි අතර මේකටත් අපි පාවිච්චි කරන්නේ. අපි ඇඩ් නිව් ගිහිල්ලා මෙතන ටයිප් කරන්න පෝස්ට් ටයිප් කියලා. නැත්තම් මෙතන කස්ටම් පෝස්ට් ටයිප් කියලා ටයිප් කරත් ගැටලුවක් නැහැ. පෝස්ට් ටයිප් කියලා ටයිප් කරොත් ලේසියෙම එනවා. මෙතන තියෙනවා කස්ටම් පෝස්ට් ටයිප් UI කියලා. මෙන්න මෙතන මේක තමයි අපි ඉන්ස්ටෝල් කරන්න ඕන ප්ලගින් එක. ඊට මම ඉන්ස්ටෝල් කරාට පස්සේ පුංචි වෙලා ගිහලා ඉන්ස්ටෝල් වෙනවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ මෙන්න මෙතන අපිට ලැබිලා තිනවා මේ CPT UI කියලා ඔප්ෂන් එකක්. ඔන්න මේ ඔප්ෂන් එකේ තමයි ඊට පස්සේ මගේ පෝස්ට් ටයිප් ටික තියෙන්නේ. මෙන්න මෙතන තමයි පෝස්ට් එකක් ඇඩ් කරන්න තියෙන මූලික මේක තියෙනවා. ඔයාලට ටිකක් බය හිතෙන විදිහට මේකේ වැඩේ තියෙනවා. හැබැයි මේ තියෙනවට ලොකුවට බය හිතෙන්න එපා. ඇත්තටම ඔප්ෂන්ස් ටිකක් වැඩිපුර පෙන්නනවා. ඉතින් ඒ නිසා අපි එකට ලොකුවට බය වෙන්න එපා. ඇත්තටම මෙතන ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. ඇත්තටම මේ අපිට පහළට ගිය හැකි ඇත්තටම ඔප්ෂන්ස් විශාල සංඛ්‍යාවක් තියෙනවා මේකේ. ඊට පස්සේ අපි බලමු මොකද කරන්න කියලා. හරි, ඊට පස්සේ මුලින්ම අපි මේ පෝස්ට් ටයිප් එක විදිහට මම මුලින්ම මෙතන පෝස්ට් එක විදිහට දෙන්නේ city. ස්ලග් එක දෙන්න ඕන. අපි ස්ලග් එක මොකද්ද දෙන්න ඕන? මම මෙතන city කියන ස්ලග් එක දෙනවා. එතකොට මෙතන අපි ලබා දෙනවා city එකේ plural එක, city එකේ plural එක cities කියන එකනේ. මෙන්න මේ විදිහට cities කියන එක දෙනවා. ඊට පස්සේ singular එක තමයි city. එතකොට cities කියන එකනේ. හරි, මෙතන ඊට පස්සේ පහළට යමු. පෝස්ට් ටයිප් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකක් දෙන්න පුළුවන්. එතකොට පෝස්ට් එකේ මෙනු එකේ අපි මෙනු එකේ මෙතන කොහොමද තියෙන්නේ කියලා. මෙතන අපි ඕනනම් දෙන්න පුළුවන්. මෙනු එකේ අපි දෙමු city කියන එක. මෙනු එකට අපි දෙමු my cities කියලා. city කියන එක C capital කරනවා. මොකද ඒක ටිකක් ලස්සනයි වගේ. හරි. එහෙම තමයි මෙනු එකේ එන්න ඕන මෙනු name එක. ඊට පස්සේ මේ add new එකට කොහොමද add new කියන එකට එන්න ඕන කියලා. ඒ වගේ උදාහරණ තියෙනවා. ඉතින් අපිට ඕන මේවා වෙනස් කරන්න පුළුවන්. මම වෙනස් කරන්නේ නැහැ කිසිම දෙයක්. මම මේක පහළටම එනවා. පහළට ගියාම මම මේක මෙතන විස්තර ගොඩාක් තියෙනවා ඇත්තටම. මෙනු අයිකන් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ මෙතන තියෙන මේ අයිකන් එක අපිට මෙතන අයිකන් එකක් දෙන්න පුළුවන්. අපි ඕනනම් මෙතන ඩෑෂ් අයිකන් කියන එක ක්ලික් කරමු. ක්ලික් කරපුවා ඔන්න මෙතන අයිකන් එකක් තියෙනවා. ඉතින් මම මේකට දෙනවා cities නේ. city කියලා නිකන් සර්ච් කරමු. නෑ. එහෙනම් මම මේ ලෝක බෝලේ දෙනවා. ලෝක බෝලේ දීලා තියෙන්නේ. ඊට පස්සේ මගෙන් අහනවා මෙතනට මොනවද අවශ්‍ය fields කියලා. ඉතින් මට මෙතන title එක අවශ්‍යයි. හැබැයි edit එක අවශ්‍ය නැහැ. feature image එකක් ඕන. මම ඒක ඒ විදිහටම දෙනවා. ඊට පස්සේ මෙතන right. එතකොට මෙතන මේ taxonomies යටතේ තියෙනවා ඔයාලට පේනවා මේ taxonomies කීපයක්.
එතකොට මේකේ කැටගරීස් තියෙනවා. එතකොට මෙතන කියලා තියෙනවා මේ WP core කියලා. ඒ කියන්නේ WP එකේ දැනට හදලා තියෙන කැටගරීස් තමයි. ඒ වගේම tags වලටත් අපිට මේ core එකම තමයි මේ tags වලටත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ WP core එකේ යටතේ දීපු tags ටික තමයි. මම ඊට පස්සේ මේක add post type කියලා දෙනවා දැනට. මම මේක ඉදිරියට modify කරනවා. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා සාර්ථකව මගේ මේක ලැබිලා තියෙනවා. ඉතින් මම reload කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන නිර්මාණය වෙලා තියෙනවා my city කියන menu item එක. එතකොට ඔයාලට පේනවා මට ඕනම විදියකට මට දැන් ඕනම විදියට මේ my cities කියන එකට ගියාම මෙන්න මේකේ ඔක්කොම ටික තියෙනවා. මෙතන මේ all cities කියලා දැන් මෙතන add new ගියාම add new කරන්න පුළුවන්. ඉතින් මේ විදියට පේනවා ඔයාලට මේ cities add කරන්න පුළුවන්. දැන් මේකේ පේනවා මේකේ edit එක නෑ ඇත්තටම. ඊට පස්සේ මේ විදියට පොඩි මේකක් තියෙනවා. ඉතින් මට දැන් මේකට description එකක් පොඩි add කරගන්න ඕන ඇත්තටම. අපි ඒක add කරමු බලන්න. නැවත මේ CPT UI කියන තැනට යනවා. මුලින්ම අපි දැන් city එක add කරලා countries උත් තියෙන්න බෑ. එහෙනම් මම text moni එකක් add කරනවා. text moni එකක් add කරනවා. මේකට මේ cities countries ටික ගන්න. එතකොට මේකේ slag එක country plural වෙද්දි මෙන්න මෙහෙම වෙනස් වෙනවා. ඊට පස්සේ නැවත singular එකක් නම් country ම තමයි. හරි ඊට පස්සේ මේක මොන කෝ එකටද යන්න ඕන කියලා කියනවා. මේකේ මම යනවා මේ cities කියන කෝ එකට තමයි යන්න ඕන ඇත්තටම. ඊට පස්සේ description එක කැමති නම් දාන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ඊට පස්සේ මේකේ යටතේ අපිට පුළුවන් මේක add text moni දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මම cities එකට ගියාට පස්සේ මගේ country කියන එක වෙනම add වෙලා තියෙනවා. එතන add වෙලා තියෙනවා වෙනම. හරි එතකොට මෙතනට මට countries ටිකක් දාන්න පුළුවන්. මම countries ටිකක් දාන්නද? countries ටිකක් දාන්න මෙන්න මෙතන තියෙන countries දෙක තුනක් දාන්න ඇත්තටම මම ලොකු ගානක් දාන්න යන්නේ මෙතන මේ countries දාන්න පුළුවන් මේ සාමාන්‍ය අපි category add කරනවා වගේ දාන්න පුළුවන්. ඊට ශ්‍රී ලංකාව දාමුකෝ අපි. ශ්‍රී ලංකාව කියලා දැම්මා. ඊට පස්සේ slug එකක් තියෙනවනේ. slug එක නිකන් automatically add වෙන්න දෙමු. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන දැන් ලස්සට නිර්මාණලා තියෙන රටවල් කීපයක්. මම add cities දීලා cities කියම මෙතන මේ add ගියාම මගේ countries ටික තියෙනවා මෙතන ඇත්තටම. countries ටික තියෙනවා. මෙන්න මෙතන countries ටික තියෙනවා. ඉතින් මෙතන අපිට කැමති country එකක් add කරන්නත් හැකියාව තියෙනවා. right. ඊළඟ අපේ tag එකට සමාන ටිකක් සමානයි. අපි මෙතන my cities වලට ගියාට පස්සේ මගේ cities list එක තියෙනවා. ඉතින් මම city එකක් දාන්නම් දැන්ට කොළඹ කියලා. ඒ වගේම මගේ country එක විදිහට මම ශ්‍රී ලංකා කියලා add කරනවා. ඔයාලට පේනවා ඒක publish කරන්න හැකියාව තියෙනවා. ඒතර මේක ඕනනම් මට view ගිහිල්ලා බලන්න හැකියාවකුත් තියෙනවා. ඒතර මෙතන කොළඹ කියලා තියෙනවා. අපි ඊට පස්සේ අපි බලමු තව මේක ඇතුලේ මොනවද තියෙන options කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන edit post කියන තැනට ගියාට පස්සේ අපිට post types තියෙනවා. මෙන්න මෙතන යට තව තියෙනවා අපිට හදිස්සියවත් මේ මොනවාද මේකේ තියෙන option එකක් අපි තුමු මේ author කියන එක අපිට මේකට අවශ්‍ය වෙනවා. මෙන්න මෙතන tag එක දාලා අපිට ගන්න පුළුවන්. ඒ වගේම අපිට public categories ටික දාන්නත් පුළුවන් මේකට මෙහෙම. ඊට මෙතන add to post type කියන එක දුන්නාට පස්සේ දෙන්න right මෙතන ගිහිල්ලා අපිට ඒ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. පේනවා ඔයාලට ගොඩක් විස්තර තියෙනවා ඇත්තටම මේකත් එක්ක මේ චුට්ටක් නෙමෙයි ඇත්තටම ගොඩක් විස්තර තියෙනවා. ඉතින් මේ විස්තර පාවිච්චි කරලා අපිට මේ තියෙන settings වෙනස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම දැන් අපි හදිස්සියවත් මෙතන මේ author කියන option එක on කරගන්න අවශ්‍ය නම් මේක author කියන එක on කරලා මට ඒක on කරලා ලබා දෙන්න හැකියාව තියෙනවා. ඉතින් මේක save කරාම නැවත මම ගිහිල්ලා මෙතන post types වල my cities කියන එකේ post type එක add කරාම ඔයාලට පේනවා මේ author කියන option එක ඇවිල්ලා තියෙනවා. මගේ author නම් එක්කෙනා ඉන්නේ දැන්ට. ඒ විදිහට author කියන option එක ඇවිල්ලා තියෙනවා. මේ විදිහට අපි විවිධ websites නිර්මාණය කිරීමේදී අපිට පුළුවන් පාවිච්චි කරන්න මේ custom post type කියන එක. මේ පාඩම ගැනත් අපි ඉදිරියේදී තව
දිගට කතා කරගෙන යනවා. මොකද විශේෂයෙන්ම අපි අලුත් දේවල් ඉතින් විශේෂයෙන්ම WordPress වල තියෙන මූලික හරය වෙනස් කරලා වැඩ කරද්දී අපිට අලුත් ඔප්ෂන්ස් නිර්මාණය කරද්දී අපිට ගොඩක් වැදගත් වෙනවා මේ post type කියන එක. සහ අපිට ඉදිරියේදී දැන් මම දන්නවා දරුවන්ට මේදී ප්‍රශ්නයක් තියෙනවා මේ post type එක අපි කොහොමද මේ WordPress එකේ තියෙන UI එකත් එක්ක සසඳන්නේ කියලා. ඉතින් එතනට අපිට element වගේ plugin එකක් හරහා ඒකට පහසුකම් වැඩි කරලා තියෙනවා. ඉතින් මේ පහසුකම් පාවිච්චි කරලා අපිට මේ custom post එක චුට්ටක් advance කරලා වෙනස් කරලා හදන්න හැකියාවක් තියෙනවා. WordPress එක අපිට හැකියාව තියෙනවා මේ post userට submit කරන්න permission දෙන්න අවසර දෙන්න. එහෙම නැත්නම් නිර්මාණ කරන්න. එතකොට දරුවනේ මේ සඳහා අපිට විශේෂ plugin එකක් පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මම දන්නවා දරුවනේ අපි මේ විදි plugins ගොඩාක් විශාල ප්‍රමාණයක් ගැන කතා කරලා තියෙනවා WordPress එක වැඩ කළ හැකි. ඉතින් මේකත් තව අලුත් plugin එකක්. ඉතින් ඒකෙන් හැකියාව තියෙනවා දරුවන්ට අවශ්‍ය front end එක දරුවන්ට අවශ්‍ය දරුවන්ට මේ වෙබ්සයිට් එකේ යූසර්ට post share කරන්න නැත්නම් post publish කරන්න අවසර ලබා දෙන්න. මේක ඇතුලේ අපි කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපි මේදී custom post type කතා කරලා තියෙන්නේ. මේ custom post type උත් අපිට මේ හරහා නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. අපි ගිහිල්ලා මෙතන දැන් my cities කියන මම custom post එක මම නිර්මාණය කරලා තියෙන්නේ. ඊට පස්සේ මම දැන් මෙතන plugin එක install කරගන්න ඕන. ඇත්තටම මේකේ plugin එකේ නම user front end කියලා plugin එක තමයි කියන්නේ. front end post කියලා search කරන්න ඕන අපි. front end post කියලා search කරාට පස්සේ ඔයාලට පේනවා WP user front end කියලා plugin එකක් තියෙනවා. මේ plugin එක install කරමු අපි. right install කරලා පස්සේ මෙතන active කර හැකි. active කරලා right මෙන්න මෙහෙම option එකක් තියෙනවා. ඒතරම not right now කියලා දෙනවා. මට අවශ්‍ය නැහැ ඒක කරන්න මේ වෙලාවේ. ඊට පස්සේ මෙතන අපි මෙතන ගිහිල්ලා බලමු. මෙන්න මෙතන තියෙනවා user front end කියලා option එකක් ඇවිල්ලා. අපිට මේකේ post form කියන තැනට ගියාට පස්සේ අපිට පුළුවන් මේක ඇතුලේ අපිට අලුත් post add කරන්න. අන්න එතකොට පේනවා ඔයාලට මේක ඇතුලේ post විතරක් නෙමේ තව දේවල් කරන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් මම මෙතන මුලින්ම මේ post form කියන එක create කරනවා. create කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට form එක create වෙලා තියෙනවා. මම මේක save form දෙනවා. save form දීලා මම මේක අලුතෙන් page එකකට add කරනවා. ඒතකොට page එකට add කරනවා නම් මට මේ post form එකට ගිහිල්ලා මේකේ short code එක copy කරගන්න වෙනවා. මේ short code එක copy කරලා මම pages වලට ගිහිල්ලා මේකේ add new page කියලා මම page එකක් අලුතෙන් නිර්මාණය කරලා තියෙනවා. මම ඒකට edit ගිහිල්ලා මම මේ short code එක මෙතනට paste කරනවා. ඔන්න මම මේ short code එක මෙතනට paste කරනවා. මම මෙතනට paste කරනවා මගේ short code එක. paste කරලා මේක update දෙනවා. හරි මම මේක view page දෙනවා. page එක click කරලා click කරපුවම ඔයාලට පේනවා සම්පූර්ණ post එකක් share කිරීම සඳහා අවශ්‍ය සියලුම options එක්ක මෙතන නිර්මාණය වෙලා තියෙනවා. අපේ post එකට අදාළ සියලුම දේවල් tags තියෙනවා, feature image එක තියෙනවා. ඒ විදිහට ගොඩාක් දේවල් මේක ඇතුලේ තියෙනවා ඇත්තටම. මේක normal forum එකක් විදිහට තියෙන්නේ. මම dashboard එකට යනවා. dashboard එකට ගිහිල්ලා මගේ user front end කියන එකට යනවා. user කොහොමද client side එකකින් නම් post එකක් post කරන්න අවශ්‍ය අවසරය අපි අරන් දෙන්නේ කියලා මම විශ්වාස කරනවා දරුවන්ට මේ සියලුම විෂය කරුණු ඉතා පැහැදිලිව තේරුම් ගන්න ඇති කියලා. මේ ඉදිරියටත් අපි WordPress එක තව ගොඩක් දේවල් කතා කරනවා. තව ගොඩක් වැඩ අපි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපි ඉදිරි පාඩමකදී අපි ලෑස්ති වෙනවා මේ වෙද්දී කැමැත්තෙම ආසාවෙම හිටවු බ්ලොගින් වෙබ්සයිට් එක නිර්මාණය කරන්න. ඒ වගේම එතනින් පස්සේ අපි කතා කරනවා SEO ගැන. වෙබ්සයිට් එකක් කොහොමද අපි SEO කරන්නේ. ඒ වගේම අපි වෙබ්සයිට් එකකට පාවිච්චි කරන්නේ කොහොමද Google එකෙන් අපිට ලබා දෙන පහසුකම්. ඉතින් විශාල පහසුකම් ප්‍රමාණයක් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන කෙනෙකුට Google සමාගම විසින් ලබා දෙනවා.
ඔය කියන දේවල් සියල්ල අපි ඉදිරි පාඩම් වලදී කතා කරන්න ලෑස්ති වෙනවා. ඉතින් එහෙමනම් පාඩමත් එක්ක රැඳී සිටපු ආදරණීය දරුදරියෝ සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි. අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු.